සුබ දවසක් හැමෝටම. අදත් අපි ඩේ අවුටින් එකක් යන්න හිතුවා. අපි මේ සැරේ ටිකක් අමුතුම තැනක් තමයි තෝරගත්තේ. එහෙනම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරලා අපිත් එක්ක එකතු වෙන්න. එහෙනම් මෙන්න අපිත් එක්ක මේ ඩේ අවුටින් එක බලන්න යන්න. අපි අද යන්නේ ඉතා ලස්සන තැනකට. හැබැයි ටිකක් විතර හැංගිලා තියෙන හොටෙල් එකක්. ටිකක් අමුතුම විදිය තැනක්. මේ හොටෙල් එක තමයි සෙරෙන්ගෙටිස්ටෝන් බංගලෝ ඇන්ඩ් හොටෙල්. මේ හොටෙල් එකට එනවනම් කැන්ඩි ටවුන් එකේ ඉඳලා වැවරවුමෙන් ඇවිල්ලා පැන්නේ කුඹුරෙන් කුණ්ඩසාලේ පාරේ යන්න ඕනේ. නුවර ඉඳන් කිලෝමීටර් 8මාරක් වගේ දුරක් තමයි තියෙන්නේ. පැය භාගයක ගමනක්. නුවර ඉන්න කෙනෙකුට නම් ඉක්මනින් ගිහිල්ලා දවස ගත කරන්න පුළුවන්. ලස්සන තැනක්. හොටෙල් එකට ඇතුල් වෙනකොටම ටිකක් අමුතු හැඟීමක් තමයි එන්නේ. ටිකක් විතර වෙනස් කන්සෙප්ට් එකක්. එන්නේ ඉස්සෙල්ලා කෝල් කරලා බුකින් එකක් දාලාම එන්න. අපේ අවුරුදු 5ක් වයසති කලන පුතාට චාර්ජ් කරේ නෑ. වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ පැකේජ් ඩීටේල්ස් දාලා තියෙනවා. ගිහින් බලන්න. අපි පාක් එකේ කාර් එක නතර කරලා රිසෙප්ෂන් එකට ආවා. හොටෙල් එකට එන්ට්‍රන්ස් වෙනවත් එක්කම ලස්සන ස්ටැචුස් දෙකක් බලා ගන්න පුළුවන්. හරිම ලස්සනයි. ස්ටාෆ් එකත් හරිම හොඳයි. අපි අද ඩේ අවුටින් එක පටන් ගත්තා. චෙකින් වෙනකොටම අපිට අපේ ලන්ච් එක සිලෙක්ට් කරන්න පුළුවන්. හොඳ මෙනු එකක් තියෙනවා. අපි ගිය දවසේ ලොකු ගෙස්ලා ප්‍රමාණයක් හිටියේ නැති නිසා සෙට් මෙනුව තමා හම්බ වෙන්නේ. දෙන ලන්ච් එකට අමතරව කෑම ඕඩර් කරන්න පුළුවන්. හැබැයි වෙනමම චාර්ජ් කරනවා. එන්න අපි යමු හොටෙල් එකේ රවුමක්. මේ හොටෙල් එකට නම හැදිලා තියෙන්නේ මේක ගල් වලින් හදලා තියෙන නිසායි. හොටෙල් එක පුරාවට විවිධ ස්ටැචුස් දැක ගන්න පුළුවන්. මේන් බිල්ඩින් එක පරණ වලව්වක් වගේ ගලෙන් තමා හදලා තියෙන්නේ. ඒ කන්සෙප්ට් එකටම ගැලපෙන විදිහට තමා අනෙක් බිල්ඩින් හදලා තියෙන්නේ. මේ හොටෙල් එකේ ස්විමින් පූල් දෙකක් තියෙනවා. එකක් ග්‍රවුන්ඩ් එකේ ගාර්ඩන් එකේ තියෙනවා. අනික් පූල් එක රූෆ් ටොප් එකේ ඉන්ෆිනිටි ෆූල් එකක්. මේ ෆූල් දෙකම හොඳට ඉඩකඩ ඇතිව හදලා තියෙනවා. දෙකටම වෙන වෙනම චේන්ජින් ෆැසිලිටීස් තියෙනවා. පූල් දෙකයි චේන්ජින් ෆැසිලිටීස් හොඳට මේන්ටේන් කරලා තියෙනවා. ටිකක් ලොකු ක්‍රවුඩ් එකක් ආවත් ඇති වෙන්න ඉඩ තියෙනවා. පූල් දෙකේම දෙපැත්තට වෙන්න සිටින් ඒරියා ඇරේන්ජ් කරලා තියෙනවා. මේ පූල් දෙකේම පොඩි අයට වෙනම ඒරියා එකක් වෙන් කරලා තියෙන නිසා පොඩි බබාලට හොඳට එන්ජොයි කරන්න පුළුවන්. පොඩි ළමයින්ට ප්ලේ ඒරියා එකකුත් තියෙනවා. හිතේ හැටියට සෙල්ලම් කරන්න පුළුවන්. මේ හොටෙල් එක මහවැලි ගඟට ෆේස් කරලා තමා හදලා තියෙන්නේ. අපි පූල් එකට බහින්න කලින් ලන්ච් එක ගන්න තීරණය කරා. අපි අද ටිකක් දවල් වෙලා තමා ඩිසයිඩ් කරේ ඩේ අවුටින් යමු කියලා. අපි රිසෙප්ෂන් එක ළඟ ෆස්ට් ෆ්ලෝර් එකේ රෙස්ටුරන්ට් එකට ආවා. මෙතනත් කන්සෙප්ට් එක ඒ විදිහට මේන්ටේන් කරලා තියෙනවා. ලොකු රෙස්ටුරන්ට් එකක්. හොඳට ඉඩකඩ තියෙනවා.
අපි එළියට වෙන්න තියෙන වැරෙන්ඩ එකේ ලන්ච් එක ගන්න තීරණය කරා. එතනට ලස්සනට මහවැලිගඟ පේනවා. අපිට අද සෙට් මෙනු හින්දා ෆ්‍රයිඩ් රයිස් තමා හම්බ වුණේ. කෑම නම් රහයි. අපිට ඩෙසර්ට් එක හැටියට ෆෘට් සැලඩ් with ice cream හම්බ වුණා. අපි කෑම කාලා පූල් එකට බහින්නයි යන්නේ. අපි රූෆ් ටොප් එකේ තියෙන පූල් එකට යමු. අපි රූෆ් ටොප් එකේ තියෙන පූල් එකට ගියා. අපි හොඳට එන්ජොයි කරා. මේ හොටෙල් එකේ හෙලිපෑඩ් එකකුත් ඒ වගේම සෙල්ලම් කරන්න හොඳ ඉඩකුත් මහවැලිගඟ ෆේස් කරලා ගඟ ළඟින් තියෙනවා. ෆැමිලීස් 2-3කට වගේ ආවොත් හොඳට එන්ජොයි කරන්න පුළුවන්. මෙතන හොඳ ආයුර්වේදික් ස්පා එකකුත් තියෙනවා. අවශ්‍ය නම් ඔයාලට ආයුර්වේදික් ට්‍රීට්මන්ට් එකක් උනත් කරගන්න පුළුවන්. අපි මෙම හොටෙල් එකේ රූම් එකක් බලන්නත් අමතක කළේ නෑ. රූම් එකත් හරිම ලස්සනයි. බාත්රූම් එකත් හරිම පිරිසිදුවට තියෙනවා. හොටෙල් එකේම කන්සෙප්ට් එකට අනුව තමයි බාත්රූම් එකත් හදලා තියෙන්නේ. අපි දන්නේම නැතුව හවස් වෙලා. එහෙනම් අපිට යන්න වෙලාව හරි. අදට අපි ගිහිල්ලා එන්න. මතක ඇතුව අපිව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. එතකොට අපි දාන අලුත් වීඩියෝ මිස් කරන්නේ නැතුව බලා ගන්න පුළුවන්. අපිට මිස් වුණු තැන් තියෙනවා නම් කමෙන්ට් එකකින් සඳහන් කරන්නත් අමතක කරන්න එපා. මේ වගේම ලස්සන තැනකින් අපි ආයෙත් හමු වෙමු. සුබ දවසක් හැමෝටම.